Hello lovelies, ඉතින් කොහොමද? ඔයගොල්ලෝ හොඳින් ඉන්නවා නේද? ඉතින් අද මම මේ වීඩියෝ එක ගේන්නේ ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් නෙමෙයි මේක. ඇත්තටම අපේ බොඩි එකෙන් අපි වැඩ ගන්නවා විතරයි. අපේ බොඩි එක අපි පාවිච්චි කරනවා පාවිච්චි කරනවා ඒට දෙන්න ඕන සත්කාරයන් අපි දෙනවද ලව්ලීස්? ඉතින් ඇත්තටම මම මගේ බොඩි එකට ගොඩාක් ආදරෙයි. ඒක තමයි මට මගේ හැම හීනයක්ම සැබෑ කරගන්න මට උදව් වෙන මගේ මේ ජීවිතේ වෙසල් එක. ඉතින් මම ගියා ලස්සන තැනකට. ඒ තමයි ආයුරු ස්පා එක. ඒක රුක්මණී මාවතේ තමයි තියෙන්නේ. ඉතින් ලව්ලීස් ඒක හරිම නැවුම්ම හරිම ලස්සනට ගර්ල්ස්ලා වන අපිට ඕනම විදිහේ මසාජස් සත්කාරයන් කරගන්න පුළුවන් සුපිරිම තැනක් හරිම ලස්සන වචන වලින් කියනවා නම්. ඉතින් ලව්ලීස් මම හිටියේ ඉතාලියේ. මං ගැන පොඩ්ඩක් කියනවා නම් මම වෘත්තියෙන් ගුරුවරියක්. ඉන්ටර්නැෂනල් ස්කූල් එකක මම ටීච් කරනවා. ඒ වගේම මම මවක්. ඉතින් ගොඩක් කාර්යබහුල. ඉතින් ලව්ලීස් ගොඩක් කාර්යබහුල වුණත් අපි අපේ බොඩි එකට ආදරේ කරන්න ඕන. ඒක පැම්පර් කරන්න ඕන. ඒකට දිය යුතු සත්කාර හැමදේම කරන්න ඕන. බට් සත්කාර කිව්වහම මම ආසම දෙන්න සත්කාරය මං ආසම විදිහේ සත්කාරය තමයි හර්බල් සත්කාර. ආයුර්වේද හර්බල් ප්‍රොඩක්ට්ස් නැචරල් 100%ක්ම හොඳ ප්‍රොඩක්ට්ස්. ස්වභාව ධර්මය. අපි ස්වභාව ධර්මයෙන් ආපු සත්ව කොට්ඨාසයක්. ඉතින් අපි ස්වභාව ධර්මය කෙමිකල් ෆ්‍රී දේවල් අපේ ඇඟට දෙන්න ඕන. එතකොට තමයි අපේ ඇඟ ගොඩාක් කාලයක් සෞඛ්‍ය ආරක්ෂිතව ගොඩාක් කාලයක් අපි ආස කරන විදිහට තියාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලව්ලීස් මේ තැන එක පාරක් හරි try කරලා බලන්න කියලා මං ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඒගොල්ලන්ගේ බ්‍රාන්චස් දැනට තුනක් තියෙනවා. ඒකල, රුක්මණී දේවි මාවත මීගමුව, ඒ වගේම නාගොඩ කඳානේ. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඇති මේ වගේ හොඳ හර්බල් ප්‍රොඩක්ට්ස් තියෙන සලූන් එකක ගොඩක් එක්ස්පෙන්සිව් ඇති ගොඩක් ප්‍රයිසි ඇති කියලා. නෑ ලව්ලීස්. හරිම ඇෆෝඩබල් දරන්න පුළුවන් ප්‍රයිසස් වලින් තමයි ඒගොල්ලෝ අපේ අතේ ඇති ගානට අපිට ඕනම දෙයක් කරගන්න පුළුවන් මසාජස් රිලැක්ස් වෙන්න පුළුවන් අපේ බොඩි එකට. ඒ විශේෂම දේ තමයි ඒගොල්ලෝ තමයි මේ ප්‍රොඩක්ට්ස් හදන්නේ කියන්නේ. ඒ වෙලෙම තමයි හදන්නේ ඒ ඔයිල්ස් හදන්නේ ඒගොල්ලෝ. මොකක් හරි ස්ක්‍රබ් එකක් කරනවා නම් ඒක හදන්නේ ඒගොල්ලෝ. හැම දේම ඒගොල්ලෝ ඒ වෙලේ කරනවා. ඒ කියන්නේ ඒක පාරම්පරික වට්ටෝරු අනුසාරයෙන් අපේ හම ප්‍රකෘති කරනවා ඒගොල්ලෝ. ඉතින් ලව්ලීස් ගොඩාක් ලස්සන ට්‍රීට්මන්ට්ස් ඒගොල්ලෝ කරනවා. ෆුට් මසාජස්, හෙඩ් මසාජස්, බැක් පේන් එකක් මොකක් හරි පේන්ස් තියෙනවා නම් ඒගොල්ලෝ ඒවා රිස්ටෝර් කරලා දෙනවා. ඉතින් ලව්ලීස් මං කියන්නේ එක පාරක් හරි try කරලා බලන්න. මම හිටියේ ඉතාලියේ. මම ගොඩාක් මසාජස් වලට කැමති කෙනෙක්. මම ලංකාවට ආවට පස්සේ මම හෙව්වා හොඳම තැනක්. එතකොට මම ගොඩාක් තැන් වලට ගියා වුණාට මට ලැබුණු හොඳම තැන මෙතන සජිනි ෆර්නෑන්ඩෝ සහ කාර්ය මණ්ඩලය. ඒගොල්ලෝ විසින් especially work stress, job stress තියෙන අයට ඒ කියන්නේ බෙල්ල, ෂෝල්ඩර්ස් ඒ අත් වලට මසාජස් ඕන අය සම්පූර්ණයෙන්ම ස්වභාවික සත්කාරයෙන් තෛල භාවිතයෙන් ඒ කියන්නේ ඒ ඔයිල්ස් ඒගොල්ලෝ හදලා ඒ හර්බල් ඔයිල් හින්දලා හදලා තියෙන මේ ඔයිල්ස් ඇඟට අනිවාර්යෙන්ම අපේ ඇඟට ඇබ්සෝබ් වෙන්න ඕන ලව්ලීස්. අපේ හමට ඇබ්සෝබ් වෙන්න ඕන. ඒ කියන්නේ අපි අපේ මස් පිඩු වලට අපේ බෝන්ස් වලට අපේ ඇටකටු වලට තෛල සම්බාහනයක් කාලෙන් කාලට අත්‍යවශ්‍යයි. ඉතින් ලව්ලීස් මේ තැන ආයුරු. හර්බල් සලූන් එක ට්‍රයි කරලා බලන්න එක පාරක් හරි. මං කියනවට නෙමේ, ඕගොල්ලෝ ඕගොල්ලන්ට ආදරේ නම් ට්‍රයි කරලා බලන්න. ඉතින් ලව්ලිස් ආදරේ ගොඩාක් ගිහිල්ලා එන්නම්. බයි..